ආයිබෝවන් සියලුම දෙනාට අපි ගොඩක් කට්ටිය කරන්න කැමති ක්‍රීඩාවත් තමයි ක්‍රිකට් කියලා කියන්නේ. ඉතින් අපි සාමාන්‍යයෙන් ක්‍රිකට් ගහද්දි යොදාගන්න බෝලේ තමයි ටෙනිස් බෝලේ. ඉතින් අද වීඩියෝ එකෙන් අපි අරන් ආවේ ෆැක්ටරියක් ඇතුලේ ටෙනිස් බෝලයක් නිෂ්පාදනය වෙන විදිහ. ඉතින් අපි වැඩි කතා නොකර වීඩියෝ එකට ගිහිල්ලා ඒක ගැන බලමු.
අපි අදට වීඩියෝ එකෙන් සමුගන්නවා. ඊළඟ වීඩියෝ එකෙන් අපි ඉක්මනට හමුවෙමු. ඔබ සැමට තෙරුවන් සරණයි.